යාළුවෝ අදත් පිළිගන්න SLK Tech YouTube channel එකට. ඉතින් ඔයාලට වෙනද වගේ අදත් අලුත් වීඩියෝ එකක් මම අරගෙන ආවා. ඉතින් ඔයාලට අද කියලා දෙන්නේ මන්නේ මම 2023 විදිහට හරියට Gmail account එකක් create කරගන්න හැටි. ඉතින් වීඩියෝ එකට යන්න කලින් මතක් කරන්න ඕනේ ඔයාලා අපේ channel subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. ඒ වගේ තමයි යටින් තියෙන bell icon එක click කරලා අපේ වීඩියෝ notification ඔයාලා ළඟටම ගෙන්න ගන්න. හරි ඉතින් වැඩි කතා නොකර අපි යමු වීඩියෝ එකට. ඔයාලට මුලින්ම ඔයාලගේ browser එක open කරගන්න ඕනි. browser එක open කරගෙන ඊට පස්සේ ඔයාලට මේ විදිහට search එකක් දාන්න ඕනි Gmail account sign up කියලා. මම මේ විදිහට search එකක් දා ගන්නවා. ඊපස්සේ මේ වගේ interface එකකට එනවා. ඊට පස්සේ ඔයාලා මෙතනින් මුලින්ම create a Gmail account Google support කියලා තියෙනවා. ඒක click කරන්න ඕනි. ඊට පස්සේ මේ වගේ load වෙලා මේ වගේ interface එකකට එනවා. ඊට ඔයාලට මෙතේ රතු පාටින් පෙන්නනවා create an account කියලා. ඔයාලා ඒක click කරන්න ඕනේ. හරි යාළුවනේ. මේ වගේ interface එකකට තමයි ඒක click කරාට පස්සේ එන්නේ. ඊට පස්සේ ඔයාලගේ මෙතනින් පළමු නම කියලා තියෙනවා. ඔයාලගේ ඉංග්‍රීසියෙන් තියෙනවා first name කියලා තියෙන්නේ. ඒ තැනට first name එක දෙන මම මගේ channel එකේ නම දෙනවා SLK කියලා. last name එකට මගේ channel එකේ last name එක දෙනවා SLK Tech කියලා. හරි යාළුවනේ. යටින් ඔයාලට පෙන්නනවා පරිශීලක නාමය users name කියලා තියෙනවා. ඔයාලගේ ඉංග්‍රීසියෙන් තියෙනවා. එතෙන්ට මම ඔය කියන්නේ ඔයාලගේ email address එක විදිහට use කරන්න පුළුවන් එක මම මගේ SLK Tech 7854 කියලා දෙනවා. ඊට ඔයාලා මෙතෙන්ට password එකක් දාගන්න ඕනේ. password එක ඉලක්කම් 8කට වඩා ඉලක්කම් අනුලක්ෂණ සංඛ්‍යාව 8කට වඩා වැඩි වෙන්න ඕනේ. මම මගේ මෙතෙන් password එක enter කර ගන්නවා. ඊට ඒ password එකම ආපහු මෙතන confirm password කියන තැන දාන්න ඕනේ. මම එතෙන්ට ආපහු මගේ password enter කර ගන්නවා. ඊට පස්සේ ඔයාලා next කියන තැන click කරන්න ඕනේ. අස මේ වගේ load වෙලා ඔයාලගේ phone number එක අහනවා. මම මගේ phone number එක මෙතනට දෙනවා. ඔයාලා වැඩ කරන phone number එක මෙතනට දෙන්න ඕනේ. මොකද මේකට code එකක් ගෙන්න ගන්න ඕනේ. ඊට පස්සේ ඔයාලා මෙතන next කියන එක දෙන්න. ඊට පස්සේ ඔයාලා enter කරපු phone number එකට මෙතනට code එකක් එනවා. හරි. මගේ phone එකට ආපු code එක දැන් මම මෙතනට enter කර ගන්නවා. ඔයාලා phone එකටත් ඇවිල්ලා දෙන code එක මෙතනට enter කරගෙන ඔයාලා verify now කියන එක තියෙන්නේ. මගේ සත්‍යාවරණය කරන්න ඉගෙන ගන්න මම ඒක දෙනවා. ඊට පස්සේ ඔයාලා code එක හරිනම් මේ වගේ interface එකකට වැටෙන්නේ. ඊට පස්සේ ඔයාලගේ birthday එක ගහන්න එනවා. ඔයාලගේ year එක ගහලා ඊට පස්සේ ඔයාලගේ ඉපදුණු මාසයයි දවසයි ගහන්න ඕනේ. මම මෙතනට දෙනවා මගේ උපන්දිනේ. හරි. ඊට පස්සේ ඔයාලගේ රෙද එක අහනවා. මම දැනට ඒක my mail කියලා දෙනවා. ඊට පස්සේ ඔයාලා මෙතන මේ next කියන එක දෙන්න ඕනේ. හරි යාළුවනේ. ඊට පස්සේ ඔයාලා මෙතන මම එනවා ඔයාලා yes I mean කියලා තියෙන්නේ. ඊට පස්සේ ඔයාලා මෙතන යටට යන්න ඕනේ. යටට ගිහින් ඔතනින් ඔයාලා I accept කියලා තියෙනවා. ඒක click කරන්න. ඊට පස්සේ ඔයාලගේ Gmail account එක create වෙනවා ඔයාලට බලා ගන්න පුළුවන්. ඔයාලා මෙතනින් අහන ඔයාලට වෙනම profile එකක් ඕනේද කියලා මම okay කරනවා මෙතනට. දැන් ඔයාලගේ Gmail එකේ ඔයාලට මෙතන බලා ගන්න පුළුවන්. ඔයාලගේ welcome කියලා ඔයාලගේ නම දෙන්න දීලා තියෙයි. මගේ දැන් account එක වෙනම profile එකකින් open වෙනවා බලා ගන්න පුළුවන් මගේ account එක. හරි යාළුවනේ මේ විදිහට තමයි ඉතින් 2023 විදිහට අලුත්ම Gmail account එකක් create කරගන්නේ. මගේ account එක අලුත්ම profile එකකින් මේ විදිහට open වුණා. හරි ඉතින් ඔයාලා මම හිතනවා අද ගෙනාපු වීඩියෝ එක ඔයාලට ගොඩක් ප්‍රයෝජනවත් වෙන්න ඇති කියලා. ඉතින් වීඩියෝ එක ඉවර කරන්න කලින් ආපහු සැරයක් මතක් කරන්න ඕනේ අපේ channel එක තාම subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. ඒ වගේම තමයි මේ වීඩියෝ එක හොඳයි නම් අනිත් කට්ටියට බලන්න share කරලා like එකකුත් දාගෙන යන්න අමතක කරන්න එපා. ආපහු හම්බ වෙමු බලාපොරොත්තු වෙන දැනට සමු ගන්නවා. ආයිබෝන්.